Hi everyone, let's start IT with Yash. අද ඔයාලට මම කියලා දෙන්නේ text directions ගැන. කොහොමද මේ MS Word එකේ text directions හදාගන්නේ කියලා. Normally අපි text එකක් add කරනකොට අපේ Word file එකට අපිට සාමාන්‍යයෙන් horizontally තමයි මේ text එක add වෙන්නේ Word file එකේ. But මට ඕන මේකේ text direction එක vertically වෙනස් කරගන්න. හරි, කොහොමද කරන්න කියලා බලමු. තාම subscribe කරේ නැත්නම් subscribe කරලා මාතක දවරඳලා ඉන්න. Word file එකක් open කරගත්තා. මේ Word file එකේ මම text directions හදාගන්නේ ආකාර දෙකකට. එකක් shape එකක් ඇතුලේ තියෙන text එකක් කොහොමද directions හදාගන්නේ සහ table එකක් ඇතුලේ තියෙන text එකක කොහොමද text directions හදාගන්නේ කියලායි පෙන්නන්නේ. Shapes වලින් මම කැමති නම් ඔයාලා ගන්න text box එකක්, එහෙම නැත්නම් rectangle එකක්, oval shape එකක්, ඔයා කැමති එකක් ගන්න. මම just ගන්නවා rectangle shape එක අරගෙන මේ විදිහට draw කරා rectangle එක. color එක පොඩක් වෙනස් කරගත්තා. හරි. මේකට මම text එකක් add කරගන්නවා animation. දැන් මෙන්න මේකේ direction එක තමයි වෙනස් කරන්න යන්නේ. මේක horizontally තියෙන්නේ. මේ මට direction එක change කරන්න අවශ්‍ය word එක select කරා. උඩ format එකේ බලන්න text direction. දැන්ට තියෙන horizontal මම vertical දෙනවා. vertical. ඔයාලට පේනවා ඇති මේ text directions හදනකොට මේක clockwise තමයි යන්නේ. කියන්නේ ඔරලෝසුවේ කටු කරකරන්නේ කොයි විදිහටද අන්න ඒ පැත්තට තමයි මේකේ direction එක හැදෙන්නේ. horizontal change කරා. තව පළි options කීපයක් තියෙනවා. අංශක 270 rotate කරන්න. බලන්න rotate කළා කොහොමද අපේ text එක arrange වෙන්නේ කියලා. මේක ඉතින් ඔයාගේ document එකට suitable විදිහට ඔයා කැමති විදිහට directions හදා ගන්න පුළුවන්. මේ shape එකක directions හදා ගන්න විදිය. ඊළඟට මම යනවා table එකක් ඇතුලේ තියෙන text එකක directions හදා ගන්න. table එකක් insert කරගත්තා. මම දැනට මේ විදිහේ පොඩි table එකක් ගන්නෙ. හරි. මෙතනත් දානවා මම animation text එක පොඩ්ඩක් font size එක increase කරගන්නවා. මම පොඩ්ඩක් මේ row එකත් ලොකු කරගත්තා. දැන් මේකේ directions හදාගන්න ඕන. word එක select කරා. layout එකේ තියෙනවා text direction. බලන්න ඔය කැමති විදිහට text direction එක change කරගන්න පුළුවන්. හරි. මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා කොහොමද word file එකේ text direction එකක් කරගන්න කියන එක. තවත් options කීපයකින් අපි ඊළඟට හම්බ වෙමු. එතකන් සුබ දවසක්.